Hi, good morning. අපි GoPro එකක් ගත්තා. ඒකේ වීඩියෝ ක්වොලිටි එක කොහොමද කියලා බලන්න. ආව පොඩි පොට් එකකට එච්චර ප්‍රසිද්ධ පොට් එකක් නෙවෙයි මේක. ගමේ තියෙන පොට් එකක්. ඉතින් ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රත්පත් button එක click කරලා දැම්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. මොකද වීඩියෝ එකක් දාපු notification ඔයාලට එන්න යනවා. ඒ වගේම තමයි Instagram ඉන්නවා, Facebook ඉන්නවා. අනිවාර්යෙන් follow කරන්න, comment කරන්න. message කරන්න. ඒවලත් අනිවාර්යෙන් reply කරනවා. वीडियो विवरण अनिवार्य බලන්න අපි බලමු GoPro එකේ වීඩියෝ ක්වොලිටි එක කොහොමද කියලා